ඔයාට කවදා හරි හිතිලා තියෙනවද සමහර මිනිස්සු අපිව එපා කියලා යන්න හදද්දි අපිට එයාලව තවත් වැඩියෙන් ඕන වෙන්නේ ඇයි කියලා? ඇයි අපිව මගහරින කෙනෙක් පස්සෙන්ම යන්න අපේ හිත අපිට බල කරන්නේ? මේක ආදරේ නෙවෙයි. මේක ඔයාගේ මොළය ඔයාට කරන ලොකුම රැවටීමක්. ඇත්තටම සිද්ධ වෙන්නේ කෙනෙක් ඔයාගෙන් ඈත් වෙද්දි ඔයාගේ හිතේ තියෙන අත්හැරලා දායි කියන බය අවදි වෙන එක. ඔයා උත්සාහ කරන්නේ ඒ කෙනාව නවත්ත ගන්න නෙමෙයි. ඔයාගේ අභිමානය බේරගන්න. ගොඩක් අය හිතන්නේ මේ විදිහට තමන්ව රිදවන්නේ තමන්ට ආදරේ නැති අය විතරයි කියලා. ඒත් ඇත්තම කතාව ඔයාව ළඟින්ම තියාගන්න ඕන කෙනත් ඔයාව පාලනය කරන්න මේ මගහැරීමේ කලාව පාවිච්චි කරන්න පුළුවන්. මිනිස්සුන්ට මොන දේටත් වඩා තමන්ට අහිමි වෙන්න යන දේ වටිනවා වැඩි. හිතලා බලන්න ඔයා අදටත් පස්සෙන් යන්නේ ඒ මනුස්සයාගේ තියෙන වටිනාකම නිසාද? නැත්නම් අහිමි වීම දරාගන්න බැරි කම නිසාද? ඔයා ඉන්නේ ඇත්තම ආදරයකද? නැත්නම් මනෝවිද්‍යාත්මක උගුලකද? පහළින් කමෙන්ට් කරන්න.